ආයුබෝවන් අද ඔබත් සමග කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ y සමානයි ax වර්ගය ධන bx ධන c ආකාරයේ ශ්‍රිතවල ලක්ෂණ පිළිබඳව මුලින්ම අපි මෙම ශ්‍රිතවල ලක්ෂණ සොයා බැලීම සඳහා y සමානයි x වර්ගය ධන 4x ධන 3 ශ්‍රිතය ප්‍රස්ථාරගත කරමු අපි ගැටලුවට යොමු වෙමු y සමානයි x වර්ගය ධන 4x ධන 3 ශ්‍රිතයේ ප්‍රස්ථාරය ඇඳීම සඳහා සකස් කළ x සහ y හි අගය ඇතුළත් අසම්පූර්ණ අගය වගුවක් පහත දැක්වේ. ඔබ දන්නවා ශ්‍රිතයක් ප්‍රස්ථාරගත කිරීමට ප්‍රථමයෙන් එම ශ්‍රිතයේ x ට අනුරූප y හි අගයන් කිහිපයක් සොයා ගැනීම කළ යුතු බව. අපි ආදේශය භාවිතා කරමින් x සමානයි ඍණ 3, x සමානයි ඍණ 2 සහ x සමානයි ඍණ 1 වන විට y හි අගයන් සොයා බලමු. x සමානයි ඍණ 3 ආදේශ කළ විට අදාළ ශ්‍රිතය සඳහා අපි නිවැරදිව ආදේශ කරමු. x සඳහා ඍණ 3 ආදේශ කළ විට ඍණ 3 හි වර්ගය ධන 4 ගුණ කිරීම ඍණ 3 ධන ආකාරය ධන 3 ආකාරයෙන් වෙනවා. ඒ අනුව අපිට සුළු කළ විට ඍණ 3 හි වර්ගය ධන 9යි ධන සහ ඍණ සුළු කළ විට ඍණ 4 වරක් 3 12යි ධන 3 y සමානයි බිංදුව ලෙස පිළිතුරු ලබා ගන්නට පුළුවන්. ඒ අනුව x සමානයි ඍණ 3 විට y සමානයි බිංදුව ලෙස අගය ලැබෙනවා. මේ ආකාරයටම නිවැරදිව ආදේශ කළ විට x සමානයි ඍණ 2 වන අවස්ථාවේදී y හි අගය ලෙස අපිට ඍණ 1 ලබා ගන්නට පුළුවන්. එලෙසම x සමානයි ඍණ 1 වන විට නිවැරදි ආදේශය මගින් අපට y සමානයි බිංදුව ලෙස පිළිතුරු ලබා ගන්නට පුළුවන්. මෙම x සහ y හි අගයන් පටිපාටිගත යුගල ලෙසගෙන x සහ y හි අගයන් පටිපාටිගත යුගල ලෙසගෙන අපිට ඛණ්ඩාංක තලයක ලකුණු කරන්නට පුළුවන්. එම ඛණ්ඩාංක තලයක ලකුණු කිරීම මගින් අපිට ශ්‍රිතය ප්‍රස්ථාරගත කරන්නට හැකියාව ලැබෙනවා. සුදුසු පරිමාණයක්ගෙන ඉහත ශ්‍රිතය ප්‍රස්ථාරගත කරන්න අපි එම ශ්‍රිතය ප්‍රස්ථාරගත කළ විට පහත ආකාරයේ ප්‍රස්ථාරයක් අපිට ලබා ගැනීමට හැකි වෙනවා. අපි මෙම ප්‍රස්ථාරයේ ලක්ෂණ පිළිබඳව ඊළඟට සොයා බලමු. මේ තුන්වන ගැටලුවත් වන්නේ එයයි. ශ්‍රිතයේ හැසිරීම විස්තර කරන්න. අපි බලමු අපි ඇඳි පරාසය තුල ශ්‍රිතය විස්තර කරන්නට. අපි දන්නවා x සමානයි ඍණ 5 වන විට y හි අගය 8යි. x සමානයි ඍණ 5 වන විට ශ්‍රිතයේ අගය 8කි. ඒ වගේම x සමාන x හි අගය ඍණ 5 සිට x හි අගය ඍණ 5 සිට ඍණ 3 දක්වා වෙනස් වන විට මෙම y හි අගය ක්‍රමයෙන් අඩු වෙනවා. නමුත් ශ්‍රිතය පිහිටන්නේ x අක්ෂයෙන් ඉහළ කොටසේ නිසා අපි එය ප්‍රකාශ කරනවා ඍණ 5ට වඩා විශාලයි x ඍණ 3ට වඩා කුඩායි පරාසය තුල ශ්‍රිතය ධනව අඩු වන බව. ඒ වගේම අපි දන්නවා x සමානයි ඍණ 3 හිදී ශ්‍රිතයේ අගය 0 වෙනවා. x සමානයි ඍණ 3 වට වන විට ශ්‍රිතයේ අගය 0යි. ඊළඟට x හි අගය ඍණ 3 සිට ඍණ 2 දක්වා ක්‍රමයෙන් වැඩි වෙනකොට මෙන්න මේ පරාසය තුල ශ්‍රිතයේ අගය ක්‍රමයෙන් තව දුරටත් අඩු වෙනවා. නමුත් ශ්‍රිතය x අක්ෂයෙන් පහළ කොටසේ පිහිටන හින්දා අපිට ලියන්නට පුළුවන් ඍණ 3ට වඩා විශාලයි x ඍණ 2ට වඩා කුඩායි පරාසය තුල ශ්‍රිතය ඍණව අඩුවේ ලෙස. ඒ වගේම x සමානයි ඍණ 2 හිදී ශ්‍රිතයේ අගය ඍණ 1යි. එහිදී ශ්‍රිතයේ අගය අඩුම අගයකට පත් වෙනවා. එනි ශ්‍රිතයේ අගය අඩුම අගයකට පත් වෙන්නේ x සමානයි ඍණ 2 හිදී. දැන් අපිට ලියන්නට පුළුවන් ඒ අනුව x සමානයි ඍණ 2 විට ශ්‍රිතයේ අගය ඍණ 1 වේ. නැවත ඊළඟ පරාසය සැලකුවොත් x හි අගය ඍණ 2 හි සිට ඍණ 1 දක්වා වැඩි වන විට ශ්‍රිතය නැවතවත් යලි වතාවක් ක්‍රමයෙන් වැඩිවීමක් වෙනවා. කලින් උනේ අඩුවීමක් දැන් නැවත වැඩිවීමක් දක්වා ආරම්භ වීමක් සිද්ධ වෙනවා. එම පරාසය තුල නමුත් ශ්‍රිතය පිහිටන් x අක්ෂයෙන් පහළ නිසා අපිට ඒ විස්තර කරන්නට පුළුවන් ඍණ 2ට වඩා විශාලයි x ඍණ 1ට වඩා කුඩායි පරාසය තුල ශ්‍රිතය ඍණව වැඩි වේ ලෙස. ඊළඟට x සමානයි ඍණ 1ෙහිදී ශ්‍රිතයේ අගය 0ට කරා නැවත එළඹෙනවා. ඒ අනුව අපිට ලියන්නට පුළුවන් x සමානයි ඍණ 1 විට ශ්‍රිතයේ අගය 0 වේ ලෙස. ඊළඟ පරාසය සලකමු. x යගේ ඍණ 1 සිට ධන 1 දක්වා ක්‍රමයෙන් වැඩි වෙන විට
ශ්‍රිතයගේ ක්‍රමයෙන් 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 නැවත වැඩිවීමක් දක්නට ලැබෙනවා. ශ්‍රිතය පිහිටන්නේ එක්සක්කින් ඉහළ කොටසේ නිසා අපේම පරාසය තුල ඒ කියන්නේ ඍණ 1ට වඩා විශාලයි x ධන 1ට වඩා කුඩායි පරාසය තුල ශ්‍රිතය ධනව වැඩි වේ ලෙස අපිට සඳහන් කරන්නට පුළුවන්. අවසාන වශයෙන් සැලකුවොත් x සමානයි ඍණ 1ේදී ශ්‍රිතයගේ නැවත ඍණාට දක්වා ලැබෙනවා. එනෝ අපිට ලියන්න පුළුවන් x සමානයි ඍණ 1 විට ශ්‍රිතයගේ 8කි. ඒ වගේම සමස්තයක් වශයෙන් ප්‍රකාශයක් කරන්නටත් පුළුවන්. මෙන්න මේ කොටස සැලකලා x යගේ ඍණ 3 සිට ඍණ 1 දක්වා ක්‍රමයෙන් වැඩි වෙන කොට අපිට පැහැදිලිව පේනවා මෙන්න මේ කියන ශ්‍රිතය පිහිටන්නේ x අක්ෂයෙන් පහළ කොටසේ. මෙන්න මේ කොටස දැන් අපිට සමස්තයක් වශයෙන් ප්‍රකාශයක් කරන්නට පුළුවන්. ඍණ 3ට වඩා විශාලයි x, ඍණ 1ට වඩා කුඩායි පරාසය තුල ශ්‍රිතය ඍණාගයක් ගනී ලෙස. හොඳයි. අපි මේ ශ්‍රිතය සම්බන්ධයෙන් තවත් ප්‍රශ්න කිහිපයකට යොමු වෙමු. ප්‍රස්ථාරයේ ස්වභාවය ලියන්න. ඔබට මතක ඇති 10 වසරේදී ප්‍රස්ථාර පිළිබඳව ඔබට මතකයක් තිබෙනවා නම් මෙන්න මේ ආකාරයේ ප්‍රස්ථාර අපි හඳුන්වන්නේ පරාවල ලෙස. ඒ අනුව ශ්‍රිතයේ ස්වභාවය අපිට පරාවලයක් ලෙස ලියා දක්වන්නට පුළුවන්. ප්‍රස්ථාරයේ උපරිමයක්ද අවමයක්ද අපිට දැන් පැහැදිලිව පේනවා. අපි කලිනුත් කතා කරා ශ්‍රිතයේ යගය x යගේ ක්‍රමයෙන් වැඩි වන විට ශ්‍රිතයේ යගේ ක්‍රමයෙන් අඩු වී අඩුතම අගයකට පත්ව නැවත ක්‍රමයෙන් වැඩිවීමක් දක්නට ලැබෙන නිසා මේ ප්‍රස්ථාරය හඳුන්වන්නේ අවමයක් ලෙස. සමමිති අක්ෂයේ සමීකරණය ලියන්න. සමමිති අක්ෂයේ සමීකරණය මුලින්ම අපි අඳිමු. සමමිති අක්ෂයේ ඒ විට අපිට පහත පරිදි අඳින්න පුළුවන්. මෙන්න මේ ආකාරයට අපිට සමමිති අක්ෂය ලබා ගන්නට පුළුවන්. මේ රේඛාව ඔස්සේ සෑම ලක්ෂයකම x ඛණ්ඩාංකයේ ඍණ 2ක් වන නිසා සමමිති අක්ෂයේ සමීකරණය අපිට x සමානයි ඍණ 2 ලෙස ලියන්නට පුළුවන්. මේ අනුව සමමිති අක්ෂයේ සමීකරණය x සමානයි ඍණ 2 ලෙස අපිට ලියා දක්වන්නට හැකියාව තිබෙනවා. අවමාගය ලියන්න අපි දන්නවා අවශ්‍රිතය ක්‍රමයෙන් අඩු වෙලා අඩුතම අගයකට පත් වෙනවා. එම අවස්ථාවේදී y හියගේ අපිට ඍණ 1යි. මේ පරිමාණයේ දෙස බැලුව විට පැහැදිලි වෙනවා මේ අනුව අවමාගය ඍණ 1ක් වේ. අවමාගය ලිවීමේදී මේ ආකාරයෙන්ම ලිවිය යුතුයි. එය y සමාන ඍණ 1 ලෙස ලියා දක්වන්නේ නැහැ. එසේ ලියු විට ඉන් ගම්ම වන්නේ සරල රේඛාවක සමීකරණයක් වන නිසා. වර්තන ලක්ෂයේ ඛණ්ඩාංක ලියන්න. මේ වර්තන ලක්ෂය හැරුම් ලක්ෂය ලෙසත් අපි හැඳින්වීම කරනවා. මේ නැවත හැරීමකට ලක්වන ලක්ෂය තමයි අපි හඳුන්වන්නේ වර්තන ලක්ෂය කියලා. එහි ඛණ්ඩාංක අපි ලිව්වොත් එහෙම ඍණ 2 ඍණ 1 මේ අනුව වර්තන ලක්ෂයේ ඛණ්ඩාංකය අපිට ලියන්න පුළුවන් ඍණ 2 ඍණ 1 ලෙස ලියා දැක්වීම කරන්නට පුළුවන්. අපි තවත් ප්‍රශ්නයකට යොමු වෙමු. ශ්‍රිතය ඍණවන x යගේ පරාසය ලියන්න. සමස්තයක් වශයෙන් මෙන්න මේ සීමාව තුලදී මෙම ශ්‍රිතයේ යගේ ඍණ බවට පත් වුණා. අපි කලිනුත් ගැටලුව මේ හැසිරීම විස්තර කිරීමේදී කතා බහ කළාය. මේ අනුව අපිට ලියන්නට පුළුවන් මෙන්න මේ පරාසය තුල ඒ ආරම්භ වීම වෙන්නේ ඍණ 3, ඒ අවසන් වීම වෙන්නේ වගේම ඍණ 1ේදී. මේ අනුව අපිට පරාසය ලියන්නට පුළුවන් ඍණ 3ට වඩා විශාලයි x, ඍණ 1 පරාසය තුල ශ්‍රිතය ඍණාගයක් ගන්නා බව. හොඳයි. x වර්ගය ධන 4x ධන 3 සමානයි බිඳුව සමීකරණයේ මූල සොයන්න. අපි බලමු අපි ඇඳි ශ්‍රිතයේ ප්‍රස්ථාරය මුලින්ම සටහන් කරමු. අපි ඇඳි ශ්‍රිතයේ ශ්‍රිතය වෙන්නේ y සමානයි x වර්ගය ධන 4x ධන 3. අපිට මූල සෙවීමට දී ඇත්තේ x වර්ගය ධන 4x ධන 3 සමානයි බිඳුවයි. අපිට මෙන්න මේ කොටස වෙනුවට අපිට යොදන්න පුළුවන් ඊත සමීකරණයේ දෙස බලලා y ලෙස, ඒ අනුව y සමානයි බිඳුව ලෙස ලියා දක්වන්නට පුළුවන්. මේ අනුව y සමානයි බිඳුව රේඛාවේ අපි ඇඳි ප්‍රස්ථාරයේ ඡේදන ලක්ෂවල ඛණ්ඩාංක සලකා අපිට පිළිතුරු ලිවීමට හැකියාව තිබෙනවා. ඔබ මතක තබා ගත යුතුයි අප ඇඳි ශ්‍රිතයේම වර්ගජ ප්‍රකාශණයට අදාළ වර්ගජ සමීකරණයේ මූල සෙවීම දී ඇති විට අපි කළ යුතු වන්නේ එය x අක්ෂයේ ඡේදනය වන ලක්ෂවල x ඛණ්ඩාංක පිළිතුරු ලෙස ලියා දැක්වීම. මේ අනුව පිළිතුර වෙන්නේ x සමානයි ඍණ 3 හා x සමානයි ඍණ 1 ලෙස පිළිතුරු ලියන්නට පුළුවන්. හොඳයි. අපි තවත් ගැටලුවකට යොමු වෙමු. පහත දැක්වෙනුයේ y සමානයි x වර්ගය ධන 4x ධන k ශ්‍රිතයේ ප්‍රස්ථාරයයි.
වෛහි අගය ඍණ 5 සිට ඍණ 1තෙක් වැඩිවන එක්සි පරාසය ලියන්න. අපි බලමු මුලින්ම මෙන්න මේ අගය y සමානයි ඍණ 5 වන විට එක්සි අගය. y සමානයි ඍණ 5 වන විට එක්සි අගය අපිට පැහැදිලි ඍණ 2 බව. ඒ වගේම y සමානයි ඍණ 1 වන විට එක්සි අගය සොයමු. එවිට අපිට පැහැදිලි එක්සි අගය බිඳුව බව. ඒ අනුව මෙන්න මේ පරාසය ලියා දැක්විය යුතුයි අසමානතා ලක්ෂණ වලින්. අපිට ඒ අනුව ලියන්නට පුළුවන් ඍණ 2 කුඩා හෝ සමයි x කුඩා හෝ සමයි බිඳුව ලෙස. ඊළඟ ප්‍රශ්නයෙන් අපිට පැහැදිලි කරන්නට තියෙන්නේ k හි අගය නිර්ණය කරන්න. මේ සඳහා අපිට කරන්නට පුළුවන් මෙම ප්‍රස්ථාරය මත වූ ඕනෑම ලක්ෂයක ඛණ්ඩාංක මෙම ශ්‍රිතය සඳහා ආදේශිතේ සමීකරණය සඳහා ආදේශ කරන්නට පුළුවන්. ඒ අනුව අපි තෝරාගමු බිඳුව ඍණ 1 ලක්ෂය. ඒ සඳහා x සඳහා බිඳුවත් y සඳහා ඍණ 1ත් ආදේශ කරමු. එතකොට අපිට ආදේශ කළ විට පිළිතුර ලැබෙනවා y සඳහා ඍණ 1 x සඳහා බිඳුව ආදේශ කළ විට ඍණ 1 සමානයි බිඳුවි වර්ගයේ බිඳුවයි 4 වරක් බිඳුව බිඳුවයි k. ඒ අනුව k සමානයි ඍණ 1 ලෙස පිළිතුර ලබා ගන්නට පුළුවන්. දැන් අපිට අවශ්‍ය නම් අපි මෙම සමීකරණය පවා දන්නවා. y සමානයි x වර්ගය ධන 4x ධන k වෙනුවට අපිට k සඳහා ඍණ 1 ආදේශ කරන්නට පුළුවන්. අපි ඊළඟ ප්‍රශ්නයට යොමු වෙමු. තුන්වන ප්‍රශ්නය y සමානයි බිඳුව සමීකරණයේ මූල සොයා එනයින් මූල 5හි අගය දශම ස්ථාන 1කට නිවැරදිව ලබා ගන්න. අපිට පුළුවන් මේ y සමානයි බිඳුව සමීකරණය කියලා කියන අපි අදිශ්‍රිතයේ ප්‍රස්ථාරයමයි අපිට ඒ මං කලිනුත් පැහැදිලි කරා. y සමානයි බිඳුව සමීකරණයේ මූලය anu y සමානයි බිඳුව රේඛාවත් අප මේ ඇඳි ප්‍රස්ථාරයත් එමෙතන වක්‍රයත් ඡේදනය වන ලක්ෂවල x ඛණ්ඩාංකයි. අපි අදිශ්‍රිතයේම මූලයි වීම තමයි මේ දීලා තියෙන්නේ. ඒ anu අපිට මූල ලියන්න පුළුවන්. ඡේදනය වන ලක්ෂ දෙක අපිට සලකන්නට පුළුවන්. ඡේදනය වන ලක්ෂ දෙක සැලකුවොත් මෙන්න මේ ලක්ෂය 4.2. ඒකට හේතුව අපි ඒකක එකක් නිරූපණය කරන්නේ කුඩා කොටු පහකින් නිසා. අනෙත් ලක්ෂය වෙන්නේ 0.2. මේ අනුව y සමානයි බිඳුව සමීකරණයේ මූල වන්නේ x සමානයි ඍණ 4.2 x සමානයි 0.2. මෙන්න මේ පිළිතුරු ඇසුරු කරගෙන අපට මූල 5හි අගය සෙවීමට සිදු වෙනවා. අපි එසේනම් ඒ සඳහා යොමු වෙමු. අපිට ඒ සඳහා අපේ අපයන ශ්‍රිතයේ ප්‍රස්ථාරය වැදගත්. අපි අනි ශ්‍රිතයේ ප්‍රස්ථාරය ලියා දක්වමු. x වර්ග ධන 4x ඍණ 1 අපි k සඳහා අගය සොයාගත් අගය ආදේශ කළා. අපි මෙමන් මේ වර්ග මේ කොටස වර්ගජ ප්‍රකාශන කොටස වර්ග පූර්ණයකට ලක් කරමු. ඒ අනුව අපිට ලියන්න පුළුවන් x වර්ගය ධන 4x පූර්ණ වර්ගයක් ලෙස ලියා දැක්වීමට එකතු කළ යුතු පදය වන්නේ x සංගුණකයේ හරි අඩකින් වර්ගය. ඒ අනුව 4 දෙකින් බෙදු විට 2යි 2හි වර්ගය 4යි. මම 4ක් එකතු කර 4ක් අඩු කරනවා. අපි වර්ග පූර්ණදී දෙපසටයි එකතු කරේ. නමුත් මෙහි අපි එකම පසට එකතු කරු නිසා 4 එකතු කිරීම සහ එතනම 4ක් අඩු කිරීම කළ යුතුයි. මෙන්න මේ පද තුන සැලකුව විට අපිට මේ පූර්ණ වර්ගයක් ලෙස ලියා දක්වන්න බලුවා. x ධන 2 වර්ගය ඍණ 4 සහ ඍණ 1 සුළු කළ විට පිළිතුර ඍණ 5යි. මේ අනුව අපිට පිළිතුර ලැබෙනවා සමීකරණයේ විතර y සමානයි x ධන 2 සම්පූර්ණ වර්ගය ඍණ 5. අපි මේකේ අපි x උක්ත කරන්න උත්සාහයක් කරමු. ඒ අනුව අපිට සුළු කරන්න පුළුවන් y සමානයි අපි දන්නවා x වර්ගය ධන 2 සම්පූර්ණ වර්ගය ඍණ 5. ඍණ 5 සමාන ලකුණින් අනිත් පැත්තට රැගෙනෙමු. එවිට y ධන 5 සමානයි x ධන 2 වර්ගය. දෙපසම වර්ග පූර්ණය සලකමු. දෙපසම වර්ග පූර්ණය සැලකුව විට y ධන 5 වර්ගමූලය සමානයි x ධන 2. අපි මේ අවස්ථාවෙන් අතර වෙනවා. අපිට ඊළඟට තියෙන්නේ මූල 5හි අගය සොයන. අපි බලමු මෙන්න මේ වර්ගමූලයේ කොටස තුල 5ේ ඉලක්කම තියෙනවා. අපි මෙන්න මේ කොටස තුල අපිට පුළුවන් නම් මූල 5 හදාගන්න y ට යෙදී යුතු අගය සොයමු. ඒ අනුව අපිට පැහැදිලි y සමානයි බිඳුව වෙන විට තමයි x ධන 2හි අගය වෙන මේ කොටස යගේ මූල 5 බවට පත් වෙන්නේ. දැන් අපිට ලියන්නට පුළුවන් y සමානයි බිඳුව විට මූල 5 සමානයි x ධන 2 බව. ඒ අනුව අපිට y සමානයි බිඳුව වන විට x අගය සොයාගත්තහොත් මූල 5 අගය පහසුවෙන් සෙවිය හැකියි.
මේ වන විට y සමානයි බිංදුව වන x යාගයන් සොයාගෙන අවසානයි. ඒ යාගයන් වෙන්නේ x සමානයි ඍණ 4.2 සහ x සමානයි බිංදුව 2.2 කියන යාගයන්. අපි ඒ යාගයන් ආදේශ කරමු. මේ මේ යාගයන් ලියා දක්වන්න පුළුවන් පහත ආකාරයට. ඒ අනුව අපිට මූල පහ සඳහා මේ x සඳහා සොයාගත් යාගයන් දෙක ආදේශ කරන්නට පුළුවන්. එක් යාගයක් ඍණ 4.2 ඒ අනුව धन होमी आगे अंधे का आदेश क्रम धन अवस्था सारी नवस्था मूल पहा सामान हत ऋण हतर दिख आदेश ऋण हतर दशम दिख धन देखे अनु ऋण देख दशम देखा इवागेम मूल पहे अगे लागे नियम संध एक संध बिंदु दशम दिख आदेश बिंदु दशम दिख धन देख मे अनु देख दशम देखा मे अनु अपीट मूल पहा संध आगे अक्लबे नव धन हो ऋण देख दशम देख ले सर हो දරුවනි අපි තවත් එක ගැටලුවකට යොමු වෙමු y සමානයි බිංදුව සමීකරණයේ මූල ලෙස ඍණ 4 සහ බිංදුව ලැබීමට ඉහත ප්‍රස්ථාරය y අක්ෂය ඔස්සේ ඒකක කීයක් ඉහළට විස්ථාපනය කළ යුතුද දැන් බලන්න මේ මූල 4 මූල ලෙස ඍණ 4 සහ බිංදුව ලැබෙන්න නම් මේ අපි ඇඳි ප්‍රස්ථාරය යම් කිසි අවස්ථාවකදී x අක්ෂයේ ඡේදනය කළ යුත්තේ x සමානයි ඍණ 4 සහ x සමානයි බිංදුව යන ලක්ෂ දෙකේදී. එහෙනම් මෙම ප්‍රස්ථාරය අපි ඉහළටයි විස්ථාපනය කළ යුතු වෙන්නේ. එහෙනම් ඍණ 4දී සහ බිංදුවේදී ප්‍රස්ථාරය ඡේදනය වෙන්න. මෙන්න මෙම ස්ථාන දෙක මේ ඉහළට තල්ලු කරගෙන යාවේදී විස්ථාපනය කිරීමේදී මෙන්න මෙම ලක්ෂවලදී ඡේදනය වන බවක් පේනවා. එහෙනම් අපි මෙහෙත මූල ලැබීමට ප්‍රස්ථාරය x අක්ෂය ඡේදනය කළ යුත්තේ බිංදුව ඍණ 4 සහ බිංදුව බිංදුව ලක්ෂවලදී ඡේදනය වුණොත් තමයි අපිට මේ මූලයන් ලැබෙන්නේ. ඒ අනුව අපි බලමු මේ ඉහළට විස්ථාපනය කරලා ඉහළට විස්ථාපනය කළ විට මෙන්න මෙම ලක්ෂ දෙකේදී ප්‍රස්ථාරය ඡේදනය වෙනවා අදාළ ලක්ෂ දෙකේදී. ඒ අනුව අපිට මූල ලැබෙනවා. බලන්න කලින් පිහිටි ස්ථානය පසු විස්ථාපනය කළ විට පිහිටි ස්ථානය මේ අනුව ඡේද විස්ථාපනය කළ ඒකක ගාන අපිට පැහැදිලි වෙනවා ඒකක 1යි. ඒ නිසා y අක්ෂය ඔස්සේ ඉහළට ඒකක 1ක් විස්ථාපනය කළ යුතුයි ලෙස පිළිතුර අපිට ලබා ගන්නට පුළුවන්. හොඳයි දරුවනේ. අපි මේ සාකච්ඡා කළේ අපස සාමාන්‍ය පෙළ විභාගයට අදාළ ප්‍රස්ථාර කොටසක් y සමානයි ax වර්ගය ධන bx ධන c ආකාරයේ ශ්‍රිතවල ප්‍රස්ථාර මෙම වීඩියෝව නැවත නැවත නැරඹීම තුලින් හා මේ ආකාරයේ ගැටළු වලට පිළිතුරු ලිවීම මගින් ඔබට සාමාන්‍ය පෙළ ප්‍රශ්න පත්‍රයේ විභාග ගැටළු වලට සාර්ථකව මුහුණ දීමට හැකියාව අවකාශ ලැබෙනවා. ඉතින් තවත් ප්‍රස්ථාර පාඩමකින් ඔබ හමුවන බලාපොරොත්තු වෙන අද දිනම ඔබෙන් සමුගන්නවා ඔබට සුබ දවසක්.